හායි කොහොමද? ඔන්න ඉතින් අලුත් පාට ටිකකින් ඔන්න අවුරුද්දට ඔයාලට ගෙනාවා ලස්සන ටී-ෂර්ට් මහන්න මැටීරියල් සෙට් එකක්. ඉතින් මේ තියෙන්නේ ඉස්සෙල්ලාම පින්ක් කලර් එකක්. මේ ඩාර්ක් පින්ක් එකක්. ඒක නිකන් අර අර කිය මැජන්ටා කලර් එකටත් හුරු එකක්. මේ වයිට් මේක තමා මේ බටර් කලර් වගේ, ඒ කියන්නේ ලා කහක් වගේ හුරු පාටක් මේක. මේක ඇෂ් එක, ලයිට් ඇෂ් එකක්. මේක ග්‍රීන්, මේ තමා ලයිට් බ්ලූ. මේ පාට ටික තමා මේ බ්ලැක් එක තියෙනවා. මේ පාට ටිකෙන් තමා මේ පාර අවුරුදු සීසන් එකට ටී-ෂර්ට් කලෙක්ෂන් එක යන්නේ. ඉතින් ඔයාලට කැමති ප්‍රින්ට් එකක් දාලා ඔයාලා කැමති විදිහට මේවා සිලෙක්ට් කරගෙන ඔයාලගේ ෆැමිලි බැක්ග්‍රවුන්ඩ් එකට, එතකොට ඔයාලගේ යාළුවෝ, එතකොට ඔයාලගේ කම්පැනි එකට, අලුත් අවුරුද්දට කම්පැනි එකට, බිස්නස් වලට මොන්න අයිඩියාස් ඔයාලගේ මේවා දාලා ලස්සන ටී-ෂර්ට් ටිකක් හදාගන්න Galaxy Mart එකට කතා කරන්න. ඔන්න Galaxy Mart ආයෙ වැඩ පටන් ගත්තා. එහෙනම් කතා කරන්න ගිහින් එන්නම් මේ වගේ ටී-ෂර්ට් ලස්සනට හදලා ඉස්සරහට වීඩියෝ ක්ලිප් ටිකක් ඔයාලට දෙන්න බලාපොරොත්තු වෙන්නම්. එහෙනම් නැවත හමු වෙනකන් ගිහින් එන්නම්.